flash your rack, flash your star. All my game, all my style. All we do here is go back. iPhone කියලා පිළිගන්නවා අපේ ද කාහබ් YouTube channel එකට. අද මම තීරණය කළා ලංකාවේ ටිකක් තරුණ පරම්පරාව ටිකක් ගොඩක්ම ආස කරන වාහනයක් වෙන Honda Civic එකේ අලුත්ම අප්ග්‍රේඩ් version එක. ඉතින් මේකේ ස්පෝර්ට් version එක. සාමාන්‍යයෙන් අපි කතා කරොත් මේක Honda Civic එක කියන්නේ performance car එකක් විදිහට තමයි හැමෝම අඳුරන්නේ. සාමාන්‍යයෙන් use කරනවට වඩා ගොඩ දෙනෙක් ආස මේකේ performance පැත්තට. ඉතින් Honda Civic මේ අලුත්ම කායකේ අපිට බලා ගන්න පුළුවන් හොඳ ස්පෝටි ෆීලිං එකක් දෙන විදිහට තමයි කායක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේ මේකේ අපියරන්ස් ගොඩාක්ම ස්පෝටි ලුක් එකක් තියෙන විදිහට තමයි වාහනේ නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අද මම තීරණය කළා මේ කායකේ මෙතන තියෙන අපේ ගියර් shift එකේ S කියලා හඳුන්වන ගියර් එක නැත්තම් ගොඩක් අය හඳුන්වන්නේ අපේ ස්පෝර්ට් කියලා පාවිච්චි කරන ගියර් එක. නැත්තම් මැනුවලි වාහනේ shift කරන්න තියෙන ගියර් එක කොහොමද පාවිච්චි වෙන්නේ කියලා පොඩ්ඩක් වීඩියෝ එකක් දාන්න. ඉතින් මේ Civic එක සාමාන්‍යයෙන් අපිට ලැබෙන්නේ ඔටෝමැටික් කාර් එකක් විදිහට. සාමාන්‍යයෙන් ගියර්ස් 4ක ඔටෝමැටික් කාර් එකක් විදිහට තමයි ලැබෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේක මැනුවලි ගියර්ස් 5කට shift කරලා කාර් එක drive කරන්න මේ Honda Civic එක. අපි චුට්ටක් බලමු වාහනේ කොහොමද ස්පෝර්ට් ගියර් එකේ දාලා කොහොමද සාමාන්‍ය drive කරන්නේ, නැත්නම් අපි සාමාන්‍ය විදිහට කියන manual shift එක කොහොමද මේ වාහනේ පාවිච්චි කරන්නේ කියලා. ඉතින් අපි වාහනේ start කරගෙන බලමු මේකේ ඩෑෂ්බෝඩ් එකේ අපියරන්ස් එක මොන වගේද, නැත්නම් මීටර් කන්සෝල් පැනල් එකේ අපියරන්ස් එක මොන වගේද කියලා. හොඳයි, අපි වාහනේට ඩ්‍රයිවර්ගේ පොසිෂන් එකට ආවට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි වාහනේ බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ස්ටියරින් වීල් එක ගත්තත් හොඳ ස්පෝර්ටි ෆීලිං එකක් වෙන විදිහට ෆිනිෂින් එක කරලා තියෙනවා. ඉතින් මේ විදිහට හොඳ ලෙදර් රැප් ස්ටියරින් වීල් එකක් අපිට බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් අර මම කිව්වේ ස්පෝර්ටි version එක ගොඩක්ම දැනෙන්නේ මෙන්න මේ පෙඩල්ස් දෙක නිසා. ඉතින් සාමාන්‍යයෙන් අපි දැකලා තියෙන Lamborghini Ferrari වගේ කාර්ස් වල තියෙනවා වගේම මේ වාහනේත් අපිට මේ පෙඩල්ස් බලා ගන්න හැකියාව ලැබෙනවා. අපි වාහනේ චුට්ටක් ස්ටාර්ට් කරලා බලමු අපිට කොයි විදිහටද මීටර් කන්සෝල් පැනල් එක බලා ගන්න හැකියාව ලැබෙන්නේ කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් full LED display එකක් තමයි තියෙන්නේ. අපි කාර් එක දැන් ස්ටාර්ට් කරගත්තා. ඔයගලන්ට පේනවා ඇති වාහනේ ස්ටාර්ට් කරගත්තට පස්සේ RPM level එක සාමාන්‍යයෙන් පොඩි අගයකට වැඩි වුණා. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති වාහනේ ඔඩෝමීටර් එක තියෙනවා. එතකොට අපේ warnings දීලා තියෙනවා සීට් බෙල්ට් එක දාගන්න කියලා. ඒ වගේ දේවල් වෙනවා. එතකොට වාහනේ ස්පීඩෝමීටර් එක මෙතනින් බලා ගන්න හැකියාව ලැබෙනවා. මේ පැත්තෙන් අපේ වාහනේ එන්ජින් එකේ හීට් එක ඒ වගේම ෆුවල් ගේජ් එකත් අපිට බලා ගන්න හැකියාව ලැබෙනවා. ඒත් එක කියන්න ඕනේ මේ වාහනේ ෆුවල් ගේජ් එක නැත්නම් අපේ හීට් ලෙවල් එක ගත්තම එතනත් පොඩි LED ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ. වාහනේ හීට් ලෙවල් එක ෆුවල් ගේජ් එක බලා ගන්න හැකියාව ලැබෙන විදිහට. තව දෙයක් කියන්න අවශ්‍යතාවය තියෙනවා මේ වාහනේ අපිට ලයිට් ස්විච් එක ලැබෙන්නේ නැත්නම් අපේ සිග්නල් ලීවර්ස් ලයිට් ලීවර්ස් ලැබෙන්නේ
වම් පැත්තේ වයිපර් ලිවර් එක ලැබෙන්නේ අපිට මෙන්න මේ විදිහට දකුණු පැත්තේ. සාමාන්‍යයෙන් ලංකාවේ වාහනයක් යූස් කරපු කෙනෙකුට ටිකක් එකපාරට මේක හුරු වෙන්න අපහසුයි. ටිකක් වාහනේ ටිකක් දුර ඩ්‍රයිව් කරනකොට තමයි හරියට මේකට හුරු වෙන්න කාල වේලාව යන්නේ. ඉතින් වාහනේ ස්ටීරින් වීල් එක ගත්තත් මල්ටි ෆන්ක්ෂනින් ස්ටීරින් වීල් එකක් තියෙනවා. මේ පැත්තෙන් අපිට වාහනේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක කන්ට්‍රෝල් කරන්න හැකියාව ලැබෙනවා. එතකොට මේ පැත්තෙන් අපිට තව පොඩි ගේජස් දීලා තියෙනවා. එතකොට අපිට පොඩි ස්විචස් දීලා තියෙනවා. ලේන් ඩිපාචර් වෝනින්ග්ස් එහෙමත් මේ කායක අපිට බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් වාහනේ ෆුල් ඒ කියන්නේ වාහනේ ටිකක් සිකියුරිටි එක ගොඩක්ම හොඳයි. අපිට එයා බෑග්ස් කීපයක්ම ලැබෙනවා. කර්ටන් එයා බෑග්ස් ලැබෙනවා. ඒ වගේම මෙන්න මෙතන තවත් විශේෂාංගයක් තියෙනවා. වෝනින්ග්ස් කීපයක් ඔයගලන්ට බලා ගන්න හැකියාව මෙන්න මෙතනින් ලැබෙනවා. අපිට පාකින් සෙන්සිටිවිටි එක වැඩි කරගන්න අවශ්‍ය නම් මේ විදිහට අපිට ස්විචස් තියෙනවා මෙතන. එතකොට එලාම් එකක් හැම වෙලේම අපිට නිතරම වාහනේ ඇහෙන්න තියෙනවා. ටිකක් මොන හරි දෙයකට ලං වුණත් ગેප් එකක් තිබ්බත් ඒ හැම දෙයකදීම අපිට අවශ්‍ය නම් මේක ඔන් කරගත්තට පස්සේ වෝනින්ග්ස් ගන්න පුළුවන්. එතකොට ලේන් ඩිපාචර් වෝනින්ග්ස් තියෙනවා මෙතන. ඒ වගේ සිකියුරිටි ෆීචර්ස් ගොඩක් කායකේ බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් අපි කියන්න ඕන විශේෂම දේ තමයි අපේ මැනුවල් අපි ගියර් එක shift කරද්දී මෙන්න මේ පෙඩල්ස් දෙක. එතකොට අපිට මේ පැත්තෙන් තියෙන්නේ ගියර් එක අඩු කරගන්න. මෙන්න මේ පැත්තෙන් ලැබෙන පෙඩල් එකෙන් අපිට ගියර් එක වැඩි කරගන්න පුළුවන්. එතකොට අපිට කායක drive කරන්න පුළුවන් කිසිම අපහසුයක් නැතුව මේ විදිහට ස්ටියරින් වීල් එක අපේ අත් දෙකෙන් hold කරගෙන මෙන්න මෙහෙම ඇඟිලි වලින් ගියර් එක පෙඩල් එක shift කරන්න හැකියාව අපිට ලැබෙනවා. ඒත් එක්කම අපි චුට්ටක් වාහනේ පාරට දාලා බලමු. පොඩි වර්ෂා ගතියකුත් තියෙනවා. කමක් නැහැ වාහනේ පාරට දාලා බලමු. එතකොට අපි වාහනේ ගියර් එක මෙන්න මේ විදිහට මේ අපේ කියලා හඳුන්වන ගියර් එකට දාගන්න ඕනේ. එතකොට හෑන්ඩ් බ්‍රේක් එක මෙතන තමයි ලැබෙන්නේ. අපිට කන්වෙන්ෂනල් ලිවර් එකක් මේකේ ලැබෙන්නේ නැහැ. එතකොට හෑන්ඩ් බ්‍රේක් එක අපිට රිලීස් කරන්න ඕන නම් අනිවාර්යෙන් බ්‍රේක් පැඩල් එක පාගලා එතකොට හෑන්ඩ් බ්‍රේක් එක අපිට රිලීස් කරන්න අවශ්‍ය නම් අපි අනිවාර්යෙන් බ්‍රේක් පැඩල් එක පාගලා මෙන්න මේ විදිහට මේක දැම්මහම පහළට අපිට මේ හෑන්ඩ් බ්‍රේක් එක රිලීස් කරගන්න හැකියාව ලැබෙනවා. හරි. අපි දැන් කායක පාරට දාන්න ගියර් එකක් වැඩි කරගමු. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන M1 කියලා අපිට දැන් පෙන්වුම් කරනවා. ඒ කියන්නේ මැනුවල් ගියර් shift එක ලැබෙනවා අපිට. පළවෙනි ගියර් එකේ තමයි කායක දැන් තියෙන්නේ. හරි අපි කායක පාරට දාමු දැන්. ඔයාලට පේනවා ඇති අපි වාහනේ පාරට දැම්මම ෆස්ට් ගියර් එකෙන් සෙකන්ඩ් එකට දාද්දි පොඩි ඊතලයක් පෙන්නුම් කරනවා. එතකොට තමයි අපි ගියර් එක shift කරන්න අවශ්‍ය වෙන්නේ. ඒ විදිහට ඊතලේ පෙන්නුවම තමයි අපි ගියර් එක shift කරන්න ඕනේ. දැන් අපි මැනුවල් ගියර් එකේ සාමාන්‍යයෙන් 4th ගියර් එකේ තමයි කායක drive කරන්නේ. දැන් අපි 5th ගියර් එකටම දානවා. වාහනේ ස්පීඩ් එක අවශ්‍ය විදිහට ඒගොල්ලෝ රඳවා ගන්නවා. එතකොට වාහනේ අපි හිතමු එකපාරට ඕගොල්ලෝ අතින් ස්ලෝ වෙනවා නම් ඒගොල්ලෝ ඔටෝමැටිකලි මැනුවල් එක ගියර් shift කරනවා අවශ්‍ය වේගය අනුව රැඳෙන්න ඕනි ගියර් එකට. අපි නැවතත් ටිකක් වාහනේ පික් අප් කරලා බලමු. දැන් 5th ගියර් එකට නැවතත් අපිට කායක දාගන්න පුළුවන් වුණා. අපි ටිකක් බ්‍රේක් එක ඇප්ලයි කරලා කායක නවත්තනවා. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් ගියර් එක ඔටෝ shift කරනවා 3 දැන් 2 සාමාන්‍යයෙන් ෆස්ට් ගියර් එකට වෙනකම්ම ඔටෝ කායකේ ගියර් එක shift කරගත්තා කායක විසින්ම. ඉතින් ඕගලන්ට ටිකක් පැහැදිලි වෙන්නේ නැති කොහොමද වැඩේ උනේ කියලා මම නැවතත් චුට්ටක් ඒක පෙන්නන්නම්. මෙන්න මෙතනින් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ ගියර් එක කොයි විදිහටද අපි shift කරන්න ඕනි කියලා. ඒ කියන්නේ අපි ස්පෝර්ට් මෝඩ් එකට දාලා තියෙනවා නම් ටිකක් ෆස්ට් ගියර් එකේ වගේ ගොඩක් ලොකු ස්පීඩ් එකකට යන්න හදන්න එපා. වාහනේ හීට් ලෙවල් එක එතකොට චුට්ටක් වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම ෆුවල් කන්සම්ප්ෂන් එකත් ගොඩක් වැඩි වෙන්න පුළුවන් වාහනේ. හරි වෙලාවට අපි මැනුවලි ගියර් එක shift කරේ නැත්නම් අපි වාහනේ චුට්ටක් ආයිමත් පාරට දාගෙන බලමු දැන්.
ඒත් එක්කම විශේෂම දෙයක් කියන්න ඕනි මේ කාර් එකේ දැන් වයිපර් එක මම ඕෆ් කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් අපේ වින් ස්ක්‍රීන් එකට ටිකක් වතුර වැටෙන්න ගත්තට පස්සේ ඔටෝම වයිපර් එක ඔන් වෙනවා. ඒ කියන්නේ සෙන්සර් එකක් තමයි එතනත් පාවිච්චි වෙන්නේ. මම කිව්වා මේ වාහනේ සෙන්සර්ස් ගොඩක්ම වැඩි. අපිට තාමත් ෆස්ට් ගියර් එකෙන් සෙකන්ඩ් එකට මාරු කරන්න කියලා ලැබෙන පොඩි සිග්නල් එක ලැබුණේ නැහැ. ඔව් දැන් ලැබුණා. අපි සෙකන්ඩ් එකට මාරු කරගත්ත ගියර් එක. තර්ඩ් එකට දාගත්තා. ෆෝර්ත් එකට දාගත්තා. උනට පේන ඇති සාමාන්‍යයෙන් කාර් එක ගොඩාක්ම රේස් කරන්න නැතුව ඇක්සලරේටර් එක සාමාන්‍ය ගානකට තියාගෙන ඩ්‍රයිව් කරන්න හැකියාව ලැබෙනවා. කාර් එක ගොඩක්ම පිකප් වැඩි. ඒ කියන්නේ අපිට හොඳ ස්පීඩ් එකක් එකපාරට උනත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ කාර් එකේ. අපි ලොකු ස්පීඩ් එකක් අරගෙන නෑ දැන්. අපි කාර් එක ටිකක් පිකප් කරලා බලමු. ඔයගොල්ලන්ට පේන්නේ නැති දැන් ෆිෆ්ත් ගියර් එක shift කරන්න කියලා අපිට පොඩි කමාන්ඩ් එකක් ඒගොල්ලෝ දුන්නා. අපිට හදිස්සියවත් වාහනේ අවශ්‍ය නම් ස්ලෝ කරගන්න ඒකත් කරගැනීමේ හැකියාව තියෙනවා. ටක් ගාලා අපිට ගියර් එකක් අඩු කරගන්න පුළුවන් මේ අඩු කරන ගියර් පැඩල් එකෙන්. වර්ෂාව නිසා අපි ටිකක් වේගය අඩු කරනවා. කාර් එක නවත්තන්න ඕන නම් අපිට පුළුවන් ඔටෝම අපේ කාර් එක බ්‍රේක් කරාට පස්සේ එතකොට ඔටෝමැටිකලි ගියර් shift එක ඒගොල්ලෝ කරගන්නවා සිස්ටම් එකකින්ම. ඒ වගේ දේවල් ටිකක් තමයි වාහනේ අපිට විශේෂයෙන්ම බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඒත් එක්කම අපිට ලැබෙනවා තවත් වාසියක්. මේ කාර් එකේ තියෙනවා අපි සාමාන්‍යයෙන් ඩ්‍රයිව් කරාට පස්සේ ටිකක් ට්‍රැෆික් එකක වගේ නවතිනවා නම් කාර් එකේ එන්ජින් එක ඔටෝ ස්ටොප් කර ගැනීම එයා කරනවා. ඉතින් ෆුවල් කන්සම්ප්ෂන් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ලීටර් එකකට කිලෝමීටර් 12ක් වගේ කරලා තියෙනවා. අපි දැන් ගියපු ටිකට වාහනේ නැවතුනට පස්සේ ඩිස්ප්ලේ එකේ. ඉතින් ඒ වගේ ෆීචර්ස් ටිකක් තමයි අපිට කාර් එකේ හොඳින්ම ගන්න පුළුවන්. මේකේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. මම බලාපොරොත්තු වෙනවා කාර් එකේ ෆුල් රිවිව් එකක් ඉදිරියට කරන්න. ඉතින් ඒ වගේ දේවල් තමයි අපිට විශේෂයෙන්ම මේ ස්පෝර්ට් මෝඩ් එකේ සාමාන්‍යයෙන් S ගියර් එකේ ඩ්‍රයිව් කරද්දී බලා ගන්න පුළුවන් විශේෂම වාසි ටික වෙන්නේ. ඉතින් මං හිතනවා අනිවාර්යෙන් අද කරපු වීඩියෝ එකෙන් දලා අදහසක් එන්න ඇති කියලා කොහොමද ස්පෝර්ට් මෝඩ් එක ඩ්‍රයිව් කරන්න කියලා. අපේ ද කාහ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක හැමදාමත් එකතු වෙලා ඉන්න. මේ වගේ ඔයගොල්ලෝ ආස කරන වාහනවල ආස කරන වීඩියෝ වලින් හැමදාමත් හම්බ වෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. මම ද කාහ YouTube channel එකෙන් දෙව්මින සාමි කරනවා.